සමහර මිනිස්සු මූණ පෙන්න ගන්න ජනප්‍රිය වෙන්නේ TikTok හෝ Instagram හරහා. ඒ කතාව කියන්න ඕන විදිය මන් දැන් දන්නවා. මට ඕන කියන කතාවක් මම දැන් දන්නවා. මට නම් ඉතින් නිර්වෘතේ මැජික් කියන්නේ. එහෙම ඇවිල්ලා වාත වෙලා අපිට රස්සාව එපා කරන මිනිස්සුත් ඉන්නවා. Especially ගැහණියගේ නිර්වෘත කලාත්මක වෙනන්න පුළුවන්. ප්‍රෝග්‍රෑම් එකකට ඉන්ටර්විව් එකක් කරන්න එකඟ වෙච්ච පළවෙනි වතාව. තාමදිසයයි. चित्रपट अध्यक्ष चित्रपट अध्यक्ष स्पेशलाइज करना टीवी कमर्शियल्स एक वृत्तिमय चित्रपट अध्यक्ष इटाम पीठपत्राचक संस्कारक फोटोग्राफर के वृत्तिमय वर्ष इटाम पर्सनल लाइफ के ताता के हस्बैंड के जालवे मम दिन सुंदर मनुष्य पहन फील इंदे मुलिम लम आलिएट टेलीग्राम देखा तुणकारी रंग पैम ईट पास काले म्यूजि करना इकन गाना डीजे करना क्रिकेट गाना रेस पादीना एक स्कूले इंग्लिश थिटर के रंग पैम अद्यक्ष दिदास देखे दि मम ओल इनकोट एलकर खाली मम एक ईटीवी का तेक् ए अहमबिंग दखला विश्लाक्षार नायक मत ट्रेनी असीस्टेंट प्रोड्यूसर की मत जब दिन ईटीवी के पहा कैमरा तेनाट अमदर मम पोड़ कल फोटो का मम निकॉन एफ थ्री मैं मूल कैमरा सो 35 मिलीमीटर इंदा फोटोग्राफी करना सो ये ए अह तिबुना सह ए देखरा है भाई मूर्ति में भी दिया इन अवरू दास पिरीच गम तमाई दास देखे मुल इन्े फील मगे पाउल पसुबी में कला कील नैत्र अपे पाउल इन्े बैंकू देशपालने नीति ये पसुबी में तिगे मगे पाउल के मगे नंगीला मल्ल कौर अम्म तातला पुंचलांदा कौर मे फील्ले सो मम तानी मेहदेन्े सहोदर बड़े आची तानी मेहदेन्े ये तानी मेहदील का आची मट इडारी हितान मटोन देकर फॉर मी टू इमेजिन एक तानी मेहदन कोट पड़ी का मट उना देवल मवागंड इमेजिनरी फ्रेंड्स मवागत यालू मवागत चरित एक् मटमाव एंटरटेन कर मट उना उना सह अभी पड़ी काले से सैटल पड़ी पड़ी ईटम्स तीय अभी कथा हदागिन एक मगे मूल ईट पास मम इकोल की राजकीय उद्यालट एक ईट पास मगे उषा साध्यापने सिद्धवेन्नी सिंगापुर फिल्म स्कूल लसलेशा कॉलेज ऑफ आर्ट्स सिंगापुर ईट पास ये अतरे मम कर हाई नेशनल डिप्लोमा का एडवर्टाइजिंग संबंध सह मास कम्युनिकेशन डिप्लोमा कर SLFI के सो ये मगे बैकग्राउंड पहले गए सह अतीते थानिया मगे बीच प्रोडक्ट सुंदर दुखदीन अतीते वीडियो मेज इन कलिंग तव पड़ के ईटीवी इन कले मम एडिटरावा कले पवर हाउस 35 के एम दैंग इतने मठ हमेनवा इशिनी विक्रम सिंह कुमारी मम करपू वैड वगे एम देखा इशिनी मठ की आनावा मगे स्टाइल हरियाणे वेलदी मल्ल के और दास दिलाने मट ඒ වෙලාවේක නිකන් හා මරු කියලා කියලා මම ඒක එහෙම පොඩ්ඩක් ඔහේ අතහැරලා දැම්මා
फोकस करे इकन गा वैड करना से मालिक अदहन की प्रड्यूसर तक मुझे वैड करे इट पास अभी दिन या टीवी की बड़ी बड़ी स्टिंट आप टीवी कट इतने पवर हाउस मैं मगे पलवनी वेल दी हमबे हमबेला इट पास इक क्राइम पास मत तेरीवा मेक मट से मगे स्टाइल हरी मट मेक मट ए तपर ती हका आर्ट मैं तेरीवा की मन पड़ा सैटना सह तेरीना एक दास देखे अक्टोबर दोलह तात बर्थेस मैं मगे फस्ट टीवी का मैं शूट और दाह तक वेगा इट पास मट मट जॉब फॉर खामवा ग्रांड मैकान एरिक्सन की एड एजेंसी के एक रैंसली बर्वर्स सीडी के असल डेट यदा इंटरव्यू कराने इंटरव्यू करना रैंसली मट की वागे स्टाइल लेको वा करपुदे वाले मैं जब पुलवा हे वा हरियाणे वा वेल मैं अध्यक्ष दिखाई वेल कर लाने पस इतकोटे सुरेंट माव अंदे फ्रांसली बारोस दास्तुने मम्मा सुरेंग अतरे हम विमा सिद्ध अभी तेना पस तेना अभी कऊद पवल पास मुना की हमबेला जब गोप करना मम्म करप वेडवलते काल वेद की मैं अटक दाकिल करना एवं क्या मतला सो दास्तुने मम पटांग वीडियो मेज तेक् सुरेंसी मगे लाइफ के अमतकर अन्न बारे चारे तो वाक जीवते हरम लक्ष टर्निंग पॉइंट सो फोकस नुहे बैस्कोप कार्यक्रम चित्रपट अध्यक्ष कार्यक्रम हिटअप मम होय होय देवल होय नो नी मल तिबुना दे मत सांस्कार लियनवा एक तेक् मगे लाइफ के पोड स्ट्रीम लाइन उन्े फोकस उने मगे प्रोफेशनल कैरियर के सुरेन हम पास दास थुने एक दिखट वेल अध्यक्ष वैड करना सुरेन या वीडियो मेज के सुरेन गुरा मगे या सो एक अत लाइफ के टर्न पैन एक वेच ये डोमिनो के वेच आगते वाल जीवित अदवेन का मम्मी आप गमन अन गमन गुड़ा दायक ना सह मे दस वेट टर्निंग पॉइंट मम वेलंदी अध्यक्ष सिनेमा अध्यक्ष चित्रपट अध्यक्ष मगे इकन गणीम सह क्वालिफिकेशन तीरने चित्रपट अध्यक्ष विद्यट सह मम है मगे वृत्ति विद्यट मम करे वेलंदी अध्यक्ष चित्रपट करण आप गमने मेक एक नवतुमा नवतुमा वितराय हदय वृत्ति विद्य मम दिग्रम मेक कराय दिग्रम करण सह मगे मम मम सामान्य दया कर अडूट मट मट दास हतरता मुलिम आवे आराधना वा चित्रपट अध्यक्ष मम्म तीरने करा मटम तेरुना मम ये वेलावे लास्ती नह की लास्ती नह आलंकुलम फिल्म फिल्म दम्मिक श्रीवधन राय दम्मिक मट मट एक इनवाइट करे मल्ल फिल्म अक्र हे भाई एक काल मम लास्ट हेटी ने मम गि इकन गिन मम अध्यक्ष माव तेरूर दम लास्ती मट ताम दिशा वायस ता वायस तीन दें स्क्रिप्ट हा क्लियर इवराई फिनिश कर ला कंप्लीट कर ला इवराई एक में मम चित्रपट अध्यक्ष करे हे भाई मूर्ति में वेल अध्यक्ष करे कमर्शियल याने सेवा खरी बांध खरी यम किसी ऐडिया खरी बिकुना जान यात्र गिणियान कारुहर यात्र गिणियान कर्ण प्रपगंड एक धनुवाद खिरीमा बिकिनीमा में वितरक नहीं धनुवाद खिरीमा एक गुणांग एक गतिलक्षण ये देवाल मिनिस्ंग यात्र गिणियान कर्ण कैंपेन का एक वेल मन दिन तप्रतीक शोर्ट फिल्म नहीं There is a huge difference.
සමහරකට පොඩි පොඩි එකක් තියෙනවා මේක මේ තප්පර 30ක පොඩි ෆිල්ම් එකක් කියලා නෑ ඒක ඊට වඩා ගොඩක් යහ ගියපු අධ්‍යයනයක් කරන්න ඕන දෙයක් අපි මුලින්ම يعني බෙලන්දන්වීමක සහ ෂෝට් ෆිල්ම් එකක් අතර වෙනස් වෙන නිසා බෙලන්දන්වීමක් සහ ක්ලිප් එකක් අතර වෙනස් වෙන්නේ ඒකේ තියෙන අධ්‍යයනය සහ ඒකේ තියෙන ගුණාංගත් එක්ක මොකද මේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක හෝ ඒ යම්කිසි අදහස අපි ඔඩියන්ස් එකට දෙන්න ගන්න ඒ කමියුනිකේෂන් මෙතඩ් එක ඒක තමයි බෙලන්දන්වීම කියන්නේ ඔව් ඒකට නැහැ කියන විදියක් නැහැ මොකද ඒක ලංකාව විතරක් තියෙන ප්‍රශ්නයක් සහ දෙයක් නෙවෙයි ඉන්දියාවේ බැලුවත් සමහරකට ඉන්දියාවෙන් කොපි කරනවා ඇමරිකාවේ කරන කමර්ෂල් එක ලංකාවේ කොපි කරනවා ඉන්දියාවෙන් කරන කමර්ෂල් එක හැබැයි මම මනුස්ස මම අධ්‍යක්ෂකරෙක් විදියට සහ ක්‍රියේටර් කෙනෙක් විදියට මම 100ට 100ක් වෙලාවට ට්‍රයි කරනවා මට ආයිඩියා මට මට එන බ්‍රීෆ් එකක් මට හිතුණා තින් පොඩි මොකක් හරි එකක මේ ආభాෂයක් කර මොකක් හරි තියනයි කියලා මම පුළුවන් තරම් එක මගේ කරන්න මගේ විදිහට වෙනස් කරන්න කරලා මොකද අපිට සමානකට අපිට හම්බෙන ස්ක්‍රිප්ට් මොකද ඕකේ ස්ක්‍රිප්ට් එකක් ඒජන්සි එක ක්‍රියේටිව් කෙනෙක් ඒ මිනිස්සෙක් එයා ලියලා ඔක උඩ පල්ල යනවා 10 15 පාරක් සමානක කරාට ඒගොල්ලෝ දකපු ඒගොල්ලෝ අහපු දේවල් වල ආభాෂය ඒවට එනවා ආවෙන් පස්සේ අපි දැනගන්න ඕන අධ්‍යක්ෂකරෙක් විදියට අපි තීරණය කරන්න ඕන අපි අනිවාර්යෙන් කරන්න ඕන ඒක කොහොමද අපේ කරගන්නේ සහ අපිට දැනුනොත් මේකේ මොකද ආభాෂයක් තියෙනවද ඒක වෙනස් කරන්න මොකද ඒක පෝස්ට්මොඩර්න් සොසයිටි එකේ කිසිම දෙයක් 100%ක් ඔරිජිනල් නැහැ ඒ ඔරිජිනල් නැතිවීමත් එක්ක අපි කරන කමර්ෂල් එකකුත් 100%ක් ඔරිජිනල් නැහැ අපි හැමෝම ආభాෂවල තියෙනවා හැබැයි හිතලා ෆ්‍රේම් බයි ෆ්‍රේම් කොපි කරන තැනට යන්නේ නැතුව එහෙම වෙන දේවල් ලංකාවේ තියෙනවා නොකර මම පුළුවන් තරම් 100%කලා ට්‍රයි කරනවා මගේම දෙයක් කරන්ද සහ මොකද ස්ක්‍රිප්ට් එක අපිට හම්බෙච්ච පරිදි ඒක අපි ඒකම ෂූට් කරන්නේ නැහනේ අපි ඒක ට්‍රීට්මන්ට් එකක් දීලා අපි ඒක ඉම්ප්‍රූව් කරලා අපි ඒක අපේ කරගන්නවානේ ඕන අධ්‍යක්ෂකවරයෙක් 90% කට එහෙමයි සෝ එහෙම කොපි වෙන කරන අවස්ථා සහ ඒ වෙන අවස්ථා තියෙනවා හැබැයි ඉට්ස් අප් ටු ද ඩිරෙක්ටර් ටු මේක් ෂුවර් දැට් ඉට් ඩසන්ට් ගෝ ඇස් අ බ්ලේටන්ට් කොපි ගණන් කරගන්න නැතුව ගොඩක් කාලයකට කලින් හැබැයි ඇවරේජ් එකක් විදියට අවුරුද්දකට කමර්ෂල් 60ක් 80ක් අතර ගාණක් මම කරනවා සාමාන්‍ය අවුරුදු වල රෆ්ලි 1500ට උඩින් 1500 වැඩියෙන්ම ආසා බ්‍රෑන්ඩ් එකක් නෑ මම හිතා ලංකාවේ අවේලබල් බ්‍රෑන්ඩ් සියල්ලම වගේ මම කරලා තියෙනවා මට එහෙම like I said I don't know ඔකේ ඕක තමයි චිත්‍රපටි අධ්‍යක්ෂකවරයෙක් සහ වෙළඳන්වීම් කරන චිත්‍රපටි අධ්‍යක්ෂක අතර වෙනස මොකද අපිට හම්බෙන ස්ක්‍රිප්ට්ස් දවස ගානේ හම්බෙන ස්ක්‍රිප්ට්ස් කන්සෙප්ට්ස් බ්‍රීෆ්ස් එකිනෙකට වෙනස් සෝ මම ඇයි මම මේක තාමත් මේක ලව් එක මේක කරන්නේ මොකද මම I don't මම මට මේක මේ අර කම්මැලි වෙන්නේ I don't get bored with this because අද හම්බෙන බ්‍රීෆ් එක හෙට හම්බෙන ක්ලයන්ට් හෙට හම්බෙන කන්සෙප්ට් එක හෙට හම්බෙන බ්‍රෑන්ඩ් එක එකිනෙකට වෙනස් අනිත් තමයි මම මගේ ස්ටයිල් එක මම එකක් මේන්ටේන් කරන්නේ I චේන්ජ් මයි ස්ටයිල් මම එක ස්ටයිල් එක වෙනස් කරනවා ඒ ප්‍රොඩක්ට් එකට ඒ බ්‍රෑන්ඩ් එකට ඒ කන්සෙප්ට් එකට හරියන්නේ සර අපි අර භාෂා කියන වගේ মালටි ජොන්රා මම ඩිරෙක් කරනවා සෝ මම කරපු ගම් වල තියෙන very very classical rural classic commercial තියෙනවා very masala happening dancing commercial තියෙනවා ඊට පස්සේ very emotional commercials තියෙනවා so ඊට අමතරව robola alien දාලා කරපු වැඩ තියෙනවා so like I said I try to මම try කරනවා එක genre එකට හිර වෙන්නේ නැතුව එක style එකට හිර වෙන්නේ නැතුව ඒ වැඩේට ඕන කරන style එක වැඩේට ඕන කරන look එක feel එක tone එක ඒ දේවල් දෙන්න මොකද අනිත් අධ්‍යක්ෂකවරුන් අතර මගේ අතර තියෙන මේ වෙනස මම client කෙනෙක්ට දෙන්න ඕන මම ක්ලයන්ට් කට දෙන්න ඕන ඒ ඇයි ඩිලන් ඇයි වෙන කවුරුත් නෙවි ඇයි මාව තෝරගන්නේ කියන එකට මගේ තියෙන වෙනස තමයි මම ඒ කමර්ෂල් එක ට්‍රීට් කරන්නේ ඒ කමර්ෂල් එක ඕන විදිය මගේ සිග්නේචර්ස් තියෙනවා හැබැයි
වෙළඳැන්වීමකට ඒකට අවශ්‍ය දේ මිසක් මගේම මතිමතාන්තර ඔබලා ඒක මගේ හැඩයකට හදනවා නේ ඒ කමර්ෂල් එකට ඒ ඒ කන්සෙප්ට් එකට හරියනවන හැඩය මං හදනවා මම දන්න විදියට අදටත් අවුරුදු 16න් 14ට කලින් වෙළඳැන්වීමක් අධ්‍යක්ෂණය කරපු කෙනෙක් නැහැ මං හිතන්නේ අදටත් ඒ රෙකෝඩ් එක තියෙනවා ඊට අමතරව අවුරුදු 19කට පස්සේ දැන්වත් දනුත් ඉන්න අපි අපි හතර පහ වෙනාගෙන් තමාශ කරන මේන් ස්ට්‍රීම් මම දන්නේ මන් තමයි බලන්නේ කියලා විලාසිතාවක් කියලා අදහස් කරන්නේ අන්දින පළ දින විදිය අන්දින පළ දින විදිය මම මේක මේන්ටේන් කරන්නේ මේ මම තමයි මම හරි ආසයි සැහැල්ලුවෙන් ඉන්න ස්පෙෂලි ලංකාව ඇතුලේ මට නම් තේරෙන්නේ නැහැ කොහොමද මේ ෂර්ට් ඇඳගෙන ටී-ෂර්ට් ඇඳගෙන ටයි දාගෙන ඉන්නේ කියලා මොකද අපි ට්‍රොපිකල් රටක් ටෙම්පරේචර් එක 35 න් උඩ තියෙන රටක්නේ 90% කලාවට සහ අපි මේ රටේ හියුමිඩ් එකත් එක්ක ජීවිතේ තියෙන ප්‍රශ්න ඇතිනේ මේ ඇඳුණු තෙල්ලගෙන දාඩිය දාගෙන ඉන්න රට මම හරි ආසයි මම සැහැල්ලුවෙන් ජීවත් වෙන මනුස්සයෙක් මම සැහැල්ලුවෙන් ජීවත් වෙන්න ආසයි so this is how I like to wear this is me ඒක මම ඒක වෙනස් ඒක මගේ ඇති වෙනස් වෙන්නේ නැහැ ලෝකෙ කොහෙ ගියත් ලෝකෙ මොනවා කරත් වෙනස් වෙන්නේ නැහැ ඩිලන් කියන්නේ මේ මම තමයි මම කොයි වෙලාවෙත් මම මගේ ස්ටෑන්ඩඩ් එකත් එක්ක මම ෆයිට් කරනවා අභියෝගයක්ද කියලා ඔව් සහ නැහැ අනිත් තව කෙනෙක් හොඳ වැඩක් කරාම මොනවා හරි වෙනස් දෙයක් කරාම ඒක බලනවා ඒක අගය කරනවා මම ඕපන්ලි මාගේ කරනවා මට how do you say මට මේ I don't have insecurities මට කාගේ හරි දෙයක් හොඳ දෙයක් දැක්ක මම කතා කරලා එමාස කතා කරලා කෝල් එකක් දීලා එහෙම නැත්නම් Facebook එක මැනේජර් කරලා මම ඒක අගය කරනවා අගය කරලා මම බලනවා නිතරම මම ඒක කරා නම් කොහොමද කරන්නේ මේ මනුස්සයා කොහොමද වෙනස් විදිහ කරලා තියෙන්නේ ඒක මම ගන්නේ මේ අභියෝගයක් විදිහට නෙවෙයි ඒක මම ගන්නේ ඉන්ස්පිරේෂන් එකක් කවුරු හරි දෙකෙනෙක් වෙනස් දෙයක් වෙනස් විදිහට කරලා තිබුණොත් මම ඒක ගන්නවා ඉන්ස්පිරේෂන් එකක් විදිහට මොකද කාත් එක්කවක්වත් හැපිලා මරාගෙන එක වැලවට රණ්ඩු වෙලා ජීවත් වෙන්න එහෙම ඇටිටියුඩ් එකක් මගේ නැහැ I always say my competition is me මට පුළුවන් නම් මම අන්තිමට කරපු වැඩේ වඩා හොඳ වැඩක් තව කරන්න so I keep on racing my bar මගේ බා එක මම මුස්සනවා so ඒ අතරේ තව කවුරු එවිලා දෙයක් දැක්කම මම ඒ දේ අගය කරනවා සහ මම ඒ දේ දිහා බලලා දෙයක් තේරුම් ගන්නවා මොකද අනිත් එක තමයි අපි කාත් එක්ක හරි තරගයක් දෙන්න මේ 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 දූපත ඇතුලේ දූපත තරගල තේරුමක් නැහැ නේ අපි බොහොම පොඩි කොටසක් ඉන්නේ ඔක්කොම ගොඩක් අය යාළුවෝ යාළුවෝ සහ ඒකත් අතරේ එහෙම තරගයක් නැහැ හැබැයි ඒ තරගය නැතිවීම අතරේ තරගයක් තියෙනවා අතීතේ වෙච්ච වැඩ සහ දැන් වෙච්ච අතර පොඩි දැන් තියෙනවානේ මේ ගැප් එකක් තියෙනවා කියලා ඉස්සර කමර්ෂල් ලස්සනයි ඉස්සර කමර්ෂල් ඔරිජිනල් ඉස්සර ටෙලිඩ්‍රාමා පවා ඔරිජිනල් ඒ වගේ පොඩි ප්‍රශ්න තියෙනවා දැන් ඒකේ ඒකේ දේවල් දෙකක් තියෙනවා එකක් තියෙනවා මේ කන්සෙප්ට්ස් වල ඉවර වීමක් වගේ එකකුත් තියෙනවා හැබැයි අනිත් එක තමයි ඉස්සරට වඩා නෝමල් ඔඩියන්ස් එක දැන් පොඩ්ඩක් ඒගොල්ලන්ට YouTube එක Instagram එක වගේ දේවල් එක ඒගොල්ලෝ ඕපන්ලා තින්නේ පිට රටවල් වල මොනවාද කරන්නේ මොනවාද වෙන්නේ ඒ look and feel එක මොනවාද ඒ ඒ ඒ දේවල් එක්ක සසඳනවා හරිද ඒ සසඳීමත් එක්ක සමහර කට අපේ අපේ දේවල් වල තියෙන අඩුපාඩු ලංකා දේවල් වල තියෙන අඩුපාඩු සරි ලංකා දේවල් වල තියෙන මේ technical ප්‍රශ්න වගේ දේවල් පේනවා දැන් ඉස්සර ටෙලිඩ්‍රාමා මාර් ලස්සන දැන් ටෙලිග්‍රාම් හොඳයි වගේ වෙන්නේ මුක ලංකාවේ අයට Netflix එකෙන් හරි ඉන්ටර්නෙට් එකෙන් හරි ටොරන්ට් එකෙන් හරි TV series ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන් නේ හරිද ඒ වගේම තමයි YouTube එකේ රෝල් එක හරි ෆොරින් කමර්ෂල් එකක් ප්ලේ වෙනවා ඒක YouTube එක හරිවලා බෙස් කමර්ෂල්ස් ඔෆ් 2021 කියලා ගැහුවොත් ඒ කමර්ෂල් ටික එන ඕනෙකට බලන්න පුළුවන් ඒක සේ ඒ ඒ ඕපන් වීමත් එක්ක එකාතින්ද මං අර කලින් හැවෙ මගේ මට තරගයක් තියෙනද කියලා මගේ තරගය තියෙන එතනත් එක්ක මගේ තරගය තියෙන මේ දූපත ඇතුලේ නෙවෙයි මම
ට්‍රයි කරන්නේ ඒක මැච් කරන්න සහ ඒක අභිභවයන්ද මිසකට මේක ඇතුලේ තරඟයකට නෙමෙයි ඒක තේරුම් ගන්නෑ අර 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 මිනිස්සුන්ට ඒ ඒ වෙන ඒ වෙලා තියෙන ඒ කම්පැරිසන් එක අපිට හදන්න පුළුවන් කොහෙන්ද කියලා අපි හොයා ගන්නවා මිසකට මේකට මේ තරඟ කරලා තේරුම් ගන්නෑ සහ ඉස්සර දේවල් සහ දැන් දේවල් අතර කලාත්මක ගැප් එකක් පොඩි තියෙනවා නැත්තේ නෑ හැබැයි ටෙක්නිකල් අතින් ෂූටිං අතින් කන්සෙප්ට් අතින් සමහර කට අපි දැන් ඉස්සරට ගොඩක් ඉස්සරහින් ඉන්නවා හැබැයි අර ඕඩියන්ස් එක එක්ස්පෝස් වෙලා තියෙන ප්‍රමාණය වැඩි ඉස්සරට දැන් ඒක තමයි මම දකින වෙනස මෙහෙමයි ඕක ඕකේ පැති දෙකක් තියෙනවා එකක් මම කාස් කරනකොට මම කොයි වෙලාවෙ ට්‍රයි කරන්නේ ඒ කැරක්ටර් එකට සාධාරණේ කරන්න පුළුවන් ගැළපෙනම කෙනා හොයාගන්න එක. හැබැයි සෙලිබ්‍රිටි කෙනෙක් කාස් කරනකොට ඒක පොඩ්ඩක් වෙනස්. මොකද ඒ ක්ලයන්ට් ගේ සහ ඒජන්සියේ අභිමතාර්ථය මත මේ කැරක්ටර් එකට මේ කෙනා ඕනයි කියලා පොඩි සමහරෙන් අපිට දැන් අපිටම ඇන්ජලා බදිරස් කියලා. ඇන්ජිව ඕන නම් මොබයිල් බ්‍රෑන්ඩ් එකක් විකුණන්න. ඒක ආ බ්‍රෑන්ඩ් එම්බැසඩර් නා. We have I have no option but to take him. But අපි සමානකට කරන්න ඕන අපි කරන්න මම කරන්නේ ඒ ප්‍රඩා ඒ ෂූට් එක හෝ ඒ කන්සෙප්ට් එක ඒ සෙලිබ්‍රිටියට හරියන්න අපි හදා ගන්න ඕන. මොකද සෙලිබ්‍රිටි කෙනෙක් ගෙනාවන් පස්සේ සෙලිබ්‍රිටි නළුවෙක් කරන්න බෑනේ අපිට. අපි ඒක ඒ අයගේ රවුම ඇතුලේ එයාගේ රවුම ඇතුලේ දැන් එයාට හරියන්නේ කොහොමද කියලා. මොකද ඒක තමයි වෙන්න ඕන. සා ඔය TikTok models ලා Instagram models ලා TV commercials දානවයි කියන එක ඒකෙන් දැන් ගැලවෙන්න බෑ. මොකද සමහර මිනිස්සු මූණ පෙන්න ගන්න ජනප්‍රිය වෙන්නේ TikTok හෝ Instagram හරහා. එහෙම ඇවිල්ලා හොඳ කැරියර්ස් තියෙන නිරූපණ ශිල්පී ශිල්පීන් ඉන්නවා. හරිද? එහෙම ඇවිල්ලා වාත වෙලා අපිට රස්සාව එපා කරන මිනිස්සුත් ඉන්නවා. සෝ ඔකේ දෙපැත්තක් තියෙනවා. ඔක හොඳයි කියන්නත් බෑ නරකයි කියන්නත් බෑ. හැබැයි තින් අර TikTok කියන දේ නම් මම එච්චර I don't really like it because හැබැයි ඒකෙන් ආපු ටැලන්ට්ස් ඉන්නවා. ඒකෙන් අපි දැකපු පොදේ ඒකේ සබ්බ කෝලයක් නැතුව ඇක් කරන කෙනෙක්ව මට දැක්කම හිතා ගන්න පුළුවන් මේ මනුස්සයාට කැමරාවක් ඉස්සරහා මට උන දේ කරගන්න පුළුවන්ද කියලා හිතා ගන්න පුළුවන් වෙලාවල් තියෙනවා හැබැයි ඒකේ සෙලිබ්‍රිටි කෙනෙක් කියලා හිතාගෙන ඇවිල්ලා මෙතන නෙලියෙක් නළුවෙක් වගේ බලාපොරොත්තු වුණොත් ඒක තනිකර වෙනස් TikTok කියන තමන් ෆෝන් එකක් තියලා සහ තමන් ෆෝන් එකක් තියලා ඒක උඩ ඉස්සරහා ඇක් කරනවා කියන එකයි ප්‍රොෆෙෂනල් සෙටප් එක රඟපාන කියන එක දෙකක් ඒක සෝ ඒකේ ඒක සේ දෙර ප්‍රෝස් ඇන් කන්ස් නේ එවරිතින් අධ්‍යක්ෂකවරයෙක් නොවුනා හොඳ ප්‍රශ්නයක් මම ඒ ලෙවල් වලට කරේ මැත්ස් I have මට ආයිලන්ඩ් රෑන්ක් එකක් තියෙනවා ඒ ලෙවල්ස් වලට අධ්‍යක්ෂකවරයෙක් නොවුනා නම් එක්කෝ ඉංජිනේරුවෙක් ආකිටෙක් කෙනෙක් වෙන්න තිබුණා ඒ පැත්තෙන් ගියා නා එහෙම නැත්තම් දිගටම ක්‍රිකට් ගහන ක්‍රිකට් කෙනෙක් වෙන්න තිබුණා ඉන්ජරි කොට මට කියන වත්තන්න වුණා පොඩි කර්ව් බෝල් එකක් තියෙන අතර මේ පවුල් පසුබිමත් එක්ක සහ ආශ්‍රයත් එක්ක දේශපාලක්ෂියෙක් වීමේ හැකියාවකුත් තිබුණා වෙලාවට නෝනේ චාරුභ ශිල්පියෙක් දක්ෂරද මන් දන්නේ ඇත්තටම මගේ කැමරාවත් එක්ක ෆස්ට් ලව් එක පටන් ගන්නේ නිශ්චල ඡායාරූපයත් ඡායාරූපකරණෙත් එක්ක මගේ Nikon F3 එකමයි ෆස්ට් කැමරා එක. අදරත් මම ෂූට් කරනවා Nikon F3 එකේ. ඒ කියන්නේ මම අදරත් 35 mm ෂූට් කරනවා ඔස්ට්‍රේලියා වලදී. මොකද ලංකාවේ දැන් ප්‍රොසෙසින් නැති හින්දා ලංකාවේ ෂූට් වෙන්නේ නැහැ. මම ලයිෆ් හොයනවා සිල් කැමරාවත් එක්ක. මම ඇවිදිනකොට දෙයක් දකින්නකොට ඒකම ලයිව් කැප්චර් කරන්න මගේ Instagram feed එකට ගියොත් මම සමහරක් වෙලාවට ඒ ලයිව් කැප්චර් කරන විදිය හොයාගන්න පුළුවන්. දැන් නම් ෆෝන් කැමරා එකත් එක්ක ගොඩක් කරලා ෆෝන් එකනොත් ෂූට් වෙනවා. ඒ දේවල් එක්ක කාට හරි ඇත්තටම ඩිරෙක්ටර් කෙනෙක් වෙන්න ප්‍රැක්ටිස් කරන්න ඕන නම් DOP කෙනෙක් වෙන්න ප්‍රැක්ටිස් කරන්න නම් ස්ටිල් කැමරා එකට හොඳමයි. හැබැයි අර ඔටෝ සෙටින් දාලා ෂූට් කරන නෙවෙයි 35 mm වගේ දෙයක් තාම ප්‍රැක්ටිස් කරලා පුළුවන් නම් මරු. මොකද 35 mm ෂූට් කරනකොට ඇනලොග් ෂූට් කරනකොට ඒ ෆොටෝ එක ගහන්න ගහලා ප්ලේබැක් නැහැනේ. ඒ ප්‍රිවීව් එක බලන්න ඕනේ සුද්ධ කරලා ආවම බැලුවා. සෝ අපි එක ස්ටිල් එකක් ගහනකොට ඒකට කම්පෝස් කරන්න යන වෙලාව එක්ස්පෝෂර් ට්‍රයැංගල් එක එක් සෙටිංස් ටික ලයිට් එක ඒ දේවල් සියලු දේ බලලා තමයි ෂූට් කරන්නේ. සෝ චාරුප ශිල්පයක් විතර අදරම් මම ඩිජිටල් කැමරකින් ෂූට් කරත් මම මගේ එක්ස්පෝෂර් එක හරියට හදනවා ඒ දේවල් ටික කරනවා. ඒකත් එක අනිත් එක තමයි ලයිට් මීටර් එක
ලයිට් මීටරේ පාවිච්චි කරන වගේ දේවල් දැන් ඩිජිටල් කැමරාවත් එක්ක නැති වෙලා ඩිරෙක්ටර් වී ෆයින්ඩර් පාවිච්චි වෙන්නේ නැහැ ලයිට් මීටර පාවිච්චි වෙන්නේ නැහැ ඒ දේවල් අර මම ඇනලොග් පටන් ගැනීමත් එක්ක මම තරියම මීට මම ෆොටෝග්‍රැෆි ඇන් වීඩියෝ මම දෙකම එක්ස්පෝස් කරලා තියෙනවා ඩීඑපී කෙනෙක් විදියට සහ කැමරෝන් කෙනෙක් විදියට සෝ ඒකත් එක්ක ඒ දේවල් නේ ඊට අමතරව මම ෆැෂන් ෆොටෝග්‍රාෆර් කෙනෙක් එඩිටෝරියල් ෆොටෝග්‍රාෆර් කෙනෙක් විදියට වැඩ කරනවා කමර්ෂල් ෆොටෝග්‍රැෆි නම් ගොඩක් ලංකාවේ කරන්නේ නැහැ ඒ මම මම කැමති නැහැ ඒ වෘත්තියට අත තියන්න. මොකද ඒක ප්‍රොෆෙසර් කරන මිනිස්සු ලංකාවේ ඉන්නවා. මගේ ඒ මිනිස්සු රස්සාවනේ. මට ක්ලයන්ට් කෙනෙක් රික්වෙස්ට් එකක් කරොත් මිසක් මම සාමාන්‍යයෙන් ගොඩක් කරාට ක්ලයන්ට් කෙනෙක්ට බේස් ෂූට් එකක් ලංකාවේ කරන්නේ නැහැ. හැබැයි ඔස්ට්‍රේලියාවේ ඉන්දියාවේ කරපු ෂූට් ඕන තරම් තියෙනවා. ෆැෂන් බ්‍රෑන්ඩ්ස් වල මම තාම ෂූට් කරනවා සහ මම මගේ මට හිතන කන්සෙප්ට් වලට මගේ තෘප්තිය සඳහා කරන ෂූට් තියෙන ඊට අමතරව තමයි I do bit of abstract photography. මොකද ඒකෙන් අපි ලයිෆ් එකේ දේවල් අල්ල ගන්න එපා. ඒ අල්ල ගන්න කෑල්ල සහ ලයිටිං ලයිට් බැලන්ස් කරන ලයිට් එක බෙන් කරන විදිය. ඩිරෙක්ටර් කෙනෙක් ඉදිරියට හරි ෆොටෝග්‍රාෆර් කෙනෙක් ඉදිරියට හරි DOP කෙනෙක් ඉදිරියට ඒ ලයිට් එක බෙන් කරන විදිය ප්‍රැක්ටිස් කරන ලේසිම ක්‍රමය තමයි ෆොටෝග්‍රාෆි. හරියට කරනවා. නෑ. ඔව් මොකද සිඩ්නි වලට මූ වෙන්නේ බිරිඳ සහ ළමයි එහි ජීවත් වෙන නිසා හැබැයි එහිට යාමත් එක්ක පොඩි Netflix එක ගන්න දෙනුවක් සහ ෆොරින් ඒ මාකට් එකක් මාගේ මාකට් එකේ වෙළඳන්නේ මාදක්ෂක විදියට වැඩ කරන්න මට chance එක සහ මට මගේ චිත්‍රපට ambitions එකට ඒ මාකට් එක පොඩි රුකුලක් වෙනවා හැබැයි ඊට කලින් මම මාලදිවයිනේ ඉන්දියාවේ පකිස්තානයේ සිංගපෝවල වියට්නාම් මියන්මා ඔය හැමරට මම කමර්ශල් කරලා තයිලන් කමර්ශල් කරලා තියෙනවා හැබැයි මොකද මේ ඔක්කොම රීජන් එක මේ ඒෂියන්නේ පොඩි සුදු රටකට ගිහිල්ලා වැඩ කරන චාන්ස් එකත් එක්ක සහ චාන්ස් එක සහ ඒ මට ඒ යුනියන් ලයිසන් එකම ටික මට ගන්නත් ගැනීමත් එක්ක එහි මාකට් එක ඕපන් වීමත් එක්ක පොඩි වෙන ඔපචුනිටිස් තිකුත් ආවා ආවසහ ඒක වටිනවා ඉස්සරහට ලයිෆ් එකේ ප්ලෑන් කරන තියෙන දේවල් එක්ක මොකද මට මගේ PhD එක කරන්න උමනාවක් තියෙනවා ඒ මගේ ඒක මම ඉගෙන ගන්න ආස කෙනෙක් සෝ ඒ PhD කරන්න උමනාවක් තියෙනවා ඒක ඒකට මම දැන් ඒ කතා බහක් දීලා තියෙනවා කොලෙජ් එකකුත් එක්ක කැම්පස් එකකුත් එක්ක ඊට අමතරව what can I say Netflix එකත් එක්ක සහ ඒ ෆිල්ම් කම්පැනි එකත් එක්ක මගේ ෆිල්ම් එකක් ගැන පොඩි ඒ ෆිල්ම් එකක් ගැන පොඩි සාකච්ඡාවක් යනවා බොහොම පොසිටිව් මට්ටමෙ දෙනවා ඇත්තම මේ කොවිඩ් එක ආවේ නැත්තම් ගිය අවුරුද්ද 2020 පොඩි දේවල් ටිකක් වෙන්න chance එකක් තිබුණා දැන් කාලේ හරි මම තිර රචනය කරපු සහ මමයි ප්‍රිමාල් රණසිංහ මහත්තයයි කෝ රයිට් කරපු මගේ ෆිල්ම් එකක් දැන් ප්‍රී ප්‍රඩක්ෂන් යනවා ඇත්තරම හැබැයි ගිය අවුරුද්ද නැතිවීමත් එක්ක ගිය අවුරුද්දේ ෆිල්ම් එක පටන් ගන්න තිබුණේ ඒක පොඩ්ඩක් පස්සට ගියා ඊට අමතරව තව ෆිල්ම් ස්ක්‍රිප්ට්ස් හතරක් මම ලියලා ලෑස්ති කරන් ඉන්නවා මොකද අර බුදුහාමුදුරුවෝ ප්‍රශ්න බලන්නේ ඉපදුනේ ඒ වගේ දැන් මටත් අධ්‍යක්ෂකවරයෙක් විදිහට සහ මිනිස්සෙක් විදිහට ඔටුව කෙනෙක් විදිහට මම දැන් රෙඩි I'm ready to step into the big game තාම දිසයි I have 19 years of experience behind me now and I know what I want to do මට මගේ කතාව කියන්න ඕන විදිය මම දැන් දන්නවා මට ඕන කියන්න කතාවක් මම දැන් දන්නවා සහ මම මට පොඩි අර ලයිෆ් එකේ ඔය ලංකාවේ ස්පෙෂලි ලංකාවේ සිනමා දෙන අන්ත දෙකක් කලාත්මක වෙළඳ මම ওই දෙකටම නැති ගමනක් යන්නේ. මම දන්නේ කර මැද මාවත වගේ වචන දානවාද කියලා නෑ. ඒ වචනයක් නොදා මම බගේ ෆිල්ම් එකක් ගන්න ප්ලෑන් කරනවා. ඒක සත්‍ය කතාවක් ඇසුරෙන් වෙච්ච ෆිල්ම් එකක්. ඒක දැන් ලියලා ඉවරයි. ඒක තමයි මුල් එක. ඊට පස්සේ මගේ පර්සනල් අත්දැකීම් එක්ක වෙච්ච තව ෆිල්ම් දෙයක් මම ලියලා තියෙනවා. සහ තව පොඩි ෆැන්ටසි ෆිල්ම් එකක් පොඩි ළමයින්ට එක්ක වැඩක් ලියලා තියෙනවා. ඒ කියන්නේ අපේ පොඩි එකනාගේ මගේ දුවගේ දුව කියපු දෙයකුත් එක්ක වෙච්ච දෙයක් එක්ක පොඩි CGI බේස් ග්‍රැෆිකල් ෆැන්ටසි වැඩකුත් ප්ලෑන්ලා තියෙනවා ඒ ඊළඟ අවුරුදු 3
හතර ඇතුළත ඔය සියල්ල එලියට දාන්න තමයි අදහස් තියෙන්නේ. කරනවා. මොකද බ්‍රෑන්ඩ් එක කන්සෙප්ට් එකද නෙවෙයි අධ්‍යක්ෂකවරයෙක් විදියට චාරුප ශිල්පියෙක් විදියට අපිට ලැබෙන ප්‍රොජෙක්ට් එක මොකද නිර්වත් දාර්ශ ඔක නිර්වත් කියන දේ කලාත්මකව පෙන්වන්න නිර්වත කලාත්මකව පෙන්වන්න පුළුවන් ස්පෙෂලි ගැහැණියගේ නිර්වත කලාත්මකව පෙන්වන්න පුළුවන් මම ෆොටෝග්‍රැෆි කොමත් කරලා තියෙන කරනවා බෝඩුව කියන ජොන්රා එක ඒකත් එක්ක වෙළඳැන්වීමක් කරන්න ආවදී ඒක මහලකු මම කරනවා නොකර ඉන්නේ ඒක මහලකු ප්‍රශ්නිකුත් නේ ඒක මහලකු දැන ඒක තවත් එක්තරා වෙළඳැන්වීමක් විතරක් වෙයි ඊට අමතරව ඒකේ ඒක ෂූට් කරන එක චැලෙන්ජ් එකක් වෙන්නේ නැහැ මොකද අප नॉर्मल वेल रगपाड़ी नलवे कि नलवे को निलिए कि बड़ी हित वील अंका बड़ी मजिक अक्ति मटरा दी निरूते मजिक अनेक तरह वेल अने कर अद्यक्ष मम आप गमन गाने सतट मनुष्य मम लाइफ गीवन विधि गाने गीवप विधि सत मम लाइफ जीवत्ने रिग्रेट्स यानी पशुतवी बाटिफ्स वगे देवल मैं लाइफ उपरीम विधीन के मैं लाइफ विधवन अकमति के सो ये देवाल तृप्ति मत की अब मुखदार लाइफ एरियस एक् जीवत्ना मेरे एरियस एक्मने मट एम जीवत जीवत होता है मुखद मग हेमदाम की मन और उदाहरण से दिल्ली लगे अध्यक्ष खरला सम्मान हरी मुन हरी अर पैसा अल्ली हरी होला मम आप गमन मम का गेम मगे क्रू के बतुरेक दिन सहोद सील दायक होना हर अभी दे मिनीस्तुला जीवित गाने ये जीवित गाने अद्यक्ष कथाकर किसीम तना तीन मेक गायन मल्ली कर्ण वे හොඳයි සන්තෝෂයි සහ මං විඳිනවා ඇත්තට මම දැන් රවි ලොක්කා රවින්ද ගුරුගේ රවියය මගේ ගුරෙක් තව ගුරෙක් මගේ මට සංස්කරණය ගැන කියලා දීපු මට පෙන්නපු ඒ රවි අයගේ ප්‍රසන්න ජයකොඩිගේ ඊට පස්සේ ඒ මමත් එක්ක වැඩ කරන ධම්මිකගේ රංගේස් බීගේ ඒ ප්‍රෝග්‍රෑම් බැලුවාන් පස්සේ මොකද මේ කැමරාව පිටිපස්සෙ ඉන්න දවන්තයෝ මේගොල්ලෝ හැබැයි මේ දවන්තය වෙන්නේ අපේ ඇතුළේ විතරයිනේ මේක මේ මිනිස්සුන්ගේ සිනමා නිර්මාණ වෙළඳන්නේ මොකද අගේ කර මිනිස්සු ගොඩාක් ඉන්නවා පිටින් එළියේ මේ මිනිස්සුන් කවදාවත් නොපේන චරිත මේවා ඒක පෙන්වන එක ඇත්තටම හොඳයි මොකද මේ මිනිස්සුන්ට මේ වැලියු එකක් වටිනාකමක් ලැබෙනවා මේකෙන් I love it මම සාමාන්‍යයෙන් මම ලංකාවේ මගේ දැන YouTube ප්‍රෝග්‍රෑම් එකකට ඉන්ටර්විව් එකක් කරන්න එකඟ වෙච්ච පළවෙනි වතාව ඒ එකඟ වුණේ ඒ හේතු මතම සූති කරනවා නම් අම්මේ ගොඩක් ඉන්නවා මොකද මගේ පළවෙනි වැඩේ ඉඳලා අද වෙනකන් මමත් එක්ක ඉන්න අංකුවේ මගේ වට වතුරක දෙන මල්ලි ඉඳලා ඒ සහෝදරයා ඉඳලා මගේ කැමරමන්ලා මගේ ක්‍රූ එක සහෝදරයෝ වගේ අයන්නේ ඉඳන් මමත් එක්ක මිනිස්සුලගේ හිටියා ඉන්නවා දවල් රෑ මම පොඩි වැඩ කරන්න ගියාම පොඩි පර්ෆෙක්ෂනිස් කෙනෙක් මමත් වැඩ කරන එක ලේසි නෑ සෝ පර්සන් මම වෙරි ඊසි ගෝයින් මිනිස්සෙක් මම චිල් අවුට් මිනිස්සෙක් හැබැයි වැඩේත් එක්ක මම පොඩ්ඩක් එහෙනම් මම මට ඒ මගේ දේ හරියට වෙන්න ඕන ඒ දේත් එක්ක ඒ මිනිස්සු ඒ මගේ ඒ වේදනාව විඳගෙන මාත් එක්ක ගමන ආපු සියලු දෙනා ස්පෙෂලි කාලිංග දේශප්‍රිය පාලිත පෙරරා ධම්මික රත්නායක දිමුතු කාලිංග රංග SB මගේ කැමරා කරපු ප්‍රියන්ත මලවිගේ චමත් හංසක ඒ DOP ස්ලයිඩ් ඊට පස්සේ මගේ AD ස්ලයිඩ් අපු ශානක් ගලගොඩ ප්‍රිමල් රණසිංහ නාකුල් ප්‍රසාද් චාමර සේලාර ඒ සියලු දෙනා ඊට පස්සේ අපේ නැතුච්ච රොෂාන් තලංජය නිශාන්ත පත්න කුමාර ඒ නම් කියන්න ගියොතින් මට දවසක් විතර නම් කියන්න පුළුවන් හැබැයි ස්පෙෂලි මෙන්ෂන් කරන්න ඕන මගේ බිරිඳ නිම්මි දරුවෝ දෙන්න එලා නොවා ඒ ඒගොල්ලන්ගේ මේ සපෝට් එක හම්බෙන්නේ නැත්තම් මම ඒගොල්ලන්ගේ එහෙ තියලා මෙහෙ අවුරුදු ගාණක් ජීවත් වුණා ඒ ඒ ඒ මට ඒ ෆ්‍රීඩම් එක මගේ වැඩ කරන් යන මම කලාව කරන්නේ ෆ්‍රීඩම් එක මට හම්බෙන්නේ නැත්තම් මේ කරන්න බෑ
ඊට අමතරව what can I say සුරේන්ද්‍ර සිල්වා ලක්ෂණ බණ්ඩාරනායක මලික් අදහන් රවීන්ද්‍ර ගුරුගේ චන්දන මීරියගල්ල චමෙන් දිසානායක ඒ වගේ මමත් අපේ නුවන් අල්විස් ඒ වගේ මමත් එක්ක ඒ මගේ ප්‍රොඩියුසර්ස්ලා මමත් එක්ක ඉන්න මිනිස්සු එන අර ඩිරෙක්ටර්ස් ගොඩක් අර බබාලා වගේනේ අපි හරිද අපි බලාගන්න මිනිස්සු සෙට් එකක් ඉන්න ඕන මම කියන්නේ මේ ඒක ඒක හරි කියලා නෙවෙයි හැබැයි ඒ අපි හැමෝගෙම හැටි ඒ ඒ මට මගේ නිර්මාණය ගැන ફોકસ කරන්න මේ සියලු දෙනා ඒ දේවල් කරලා තිබ්බම තමයි මට මගේ නිර්මාණය ගැන ફોકસ කරන්න පුළුවන් ඒවත් එක්ක මමත් එක්ක ළඟින් වැඩ කරන නිර්මාණ අධ්‍යක්ෂකවරු ඒජන්සි ක්ලයන්ට්ස්ලා ඒ සියලුම දෙනාගේ ඒ ඒ සහයෝගය නැත්තම් අවුරුදු 19ක් කොමර්ෂල් 1600 ගණක් කරන්න බෑ සහ අපි හැමදාම කරන තමයි අපි අපි ටෙක්නික් දැන් මමයි දැන් අපේ බණියා ඉන්නවා බණියායි අපි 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 එකතුලා මම බණියා රංගේස් පී ඒ අපි අපි හතර පහ දෙනා එකතු වෙලා අපි ටෙක්නිකල් අලුත් ගැජමැටික් හොයන අලුත් කෑලි හදනවා දැන් අපි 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 ඇත්තටම ඩ්‍රෝන් එක වුණත් පාවිච්චි කරන පටන් ගත්ත විදිය වෙනස් කරා ලංකාවේ ඊට පස්සේ මමයි කාලින් ගායි ලංකාවේ ලයික් කරන විදිය වෙනස් කරා පාල්තයත් එක්ක එකතු වෙලා සිනමාවේ සිනමා අනුරූපී ඒ ෆ්‍රේමින් වගේ දේවල් අපි අපි ගෙනාවා වෙළඳන්නේ වලට සෝ චමත් එක්ක මම වෙන විදියට ෂූට් කරනවා බස දෙවුතු කාලින්ගත් එක්ක මම ලයිෆ් එක අල්ලන වෙන විදියකට වෙන තැන්වලි සෝ ඔය ඔය හැම දෙනා මගේ පතියා පවා පති මින්දික පතිනායක මගේ මාව වරු දැන් 10ක් විතර බලා ගන්නවා ප්‍රොඩක්ෂන් මැනේජර්ස්ලා කියන්න අවදි මම පොතක් ලියන්න පුළුවන් මිනිස්සු කියන්නේ මේ මිනිස්සු ටික සහ මගේ පර්සනල් ලයිෆ් එකේ මගේ පෞද්ගලික ජීවිතයේ ඉන්න මිනිස්සු නම් කියන ගොඩාක් ඉන්න ඒ හැමෝගෙම කියන්නේ මාව අතාරින වෙලාවල් තමයි මිනිස්සු මට මගේ වැඩේ කරගන්න. ඒක නැත්තම් මේ අවුරුදු 19ක් 20ක් මේ වැඩේ කරන්න බෑ. හැමෝටම ස්තුතියි.